දෙතරක් පටන් ගමින so we studied about the third lesson and we have done a few things on the third lesson right so lastly what we have done is file sharing right file sharing and then the streaming of media so we were discussing what is the meaning of streaming media streaming of media and then we discuss what is the difference between downloading and streaming in the internet and then we have to today continue with the search engine continue with the search engine right okay so do you have any other questions on that lesson so far what we have done the lesson number 3 do you have any other questions Yes. Yes, sir. Oh, puta. Ken. In media gana conduct explain karala. Ekenne streaming da? Streaming media da? Yes, sir. Streaming karanawa kiyala kiyanne puta dan ape computer ekenne udaharanayak wasin kiyemuko mehema මම මගේ වීඩියෝ එකක් ඔයා බලනවා. ඔයා ස්ට්‍රීමින් කරනවා කියන්නේ ඔන්ලයින් ඉඳගෙනම බලනවා. ඩවුන්ලෝඩ් නොකර බලනවා. So you are watching that video online, right? Without downloading it. So the original file will be remaining as it is, but you are taking that copy of that to your memory and you are watching that one. So that is what we call streaming. Right? So to see there are many softwares that you can see with the streaming videos right media what else right so now what today we have to do is search engine shall we write down a small heading called search engine search engine So what do you mean by search engine? It's a software, right? We can, it's a software we can see, we can use to find out the website or a web page which we need, right? Which we don't have, which we don't know exactly the location, right? At that time we have to find it out, right? Searching. For example, if I want to know get some about something about Mahatma Gandhi then I don't know the exact file or the exact site any site so I don't have any name so at that time I have to search it so that is what we call a searching so in order to search those informations we have to use a software So such that software is known as search engine. So which help us to find out the information what we require. That is what we call search engine, right? Okay, in this book, right? There is some little thing about the search engine. So shall we read on that little bit? අපි පොඩ්ඩක් කියවලා බලමු. Right. In book it says the websites largely contain information on the internet. So there are many information. There are a lot of information in the internet. These websites should obtain the informations for this. You should know the address or the URL. Right. So then if you want to find out something you should know what is the URL of that that thing or else the place or the address of that information so you should know about that however the unlimited number of websites in the internet makes it practically very difficult so there is not limit
There are unlimited things are there. So therefore, when it is very difficult for us to remember, keeping by heart is very difficult. Therefore, we have to find it, right? We have to search it, right? Search engines are designed for internet, for the internet users to find informations easily, right? So that means the search engines are the softwares or the programs which can be used to find out the information whichever necessary for us very easily. So that sort of a program is called search engine. After typing the keywords, so what do you mean by keywords? What is the keywords? Right? So that is important word in this point, keyword. Keyword. So keyword is the explanation of anything that what we want to find out. So that is what we call keyword. Right? For example, I need to find out the information about the Mother Teresa, the Saint Mother Teresa. Then, should I type, what could be the keyword for that? Right? Now let me know, just I'm telling, Tavish, I'm telling you to find out about Mother Teresa. So, what could be a keyword that you will be typed in the search engine? Yes, Tavisha. Tavisha, I can't hear you. Mother Teresa. Sorry? Mother Teresa. Alright, good. One is Mother Teresa. Okay. Right. Yasiru, give me another keyword for that. Yasuru, give me another keyword. Okay, so right. එතකොට පුතා අපි කතාවේ keyword ගැනයි. So keyword is very important for us, right? So without knowing that keyword, we cannot search it. So if you want to find out Mahatma Gandhi or else say Mother Teresa, then as Tavisha said, a keyword could be Mother Teresa or Saint Teresa, right? Or something like, right? That's what you call keywords. So the keyword එක වැදගත් වෙනවා. Keyword එක specify වෙන්න අපිට search කරන එක specifically ගන්න පුළුවන් පුතේ. Right? ඒ keyword එක specify වෙන්න ඕනේ. හරියටම specify වෙනවා නම් ඒ කියන එකම අපිට filter කරලා ගන්න පුළුවන්. If the keyword is not so sure, not so clear, there are many other sites also will be displayed, which is we have to again filter and take it. But if you know very well the keyword is very specific keywords, so it is very better to find out the information very quickly. Okay, so after typing the keywords in the search box of the search engine and clicking the search button. So then after that we have to click on the search button. You will get the large number of websites with hyperlinks which contains the information you need. එතකොට ඔයා හදපු ඔයා type කරපු keyword එකට ගලපෙන ගොඩාක් තොරතුරු list වෙනවා අපිට. ඒ hierarchy එක අනුව list වෙනවා. You can obtain the necessary information by clicking the or clicking one or several hyperlinks. So what do you mean by hyperlink? Right? The next word is called hyperlink. Right? Hyperlink. Right. Hyperlink. මොකද මේ hyperlink කියලා කියන්නේ? Hyperlink is a link. Right? When we click it, so that another site or another place will be opened. That is called hyperlink. එතකොට hyperlinks එනතර අපි මේ search කරලා ගන්න අපිට ඕනයි කියන දේ click කරපුවාම ගොඩාක් list එනවා. අපිට ඒක කැමති කෙනෙක් click කරපුවාම ඒකට අදාළ වූ web page එක
ඕපන් වෙනවා. දැන් ඒක තමයි කිව්ව හයිපර්ලින්ක් එක කියලා කියන්නේ ඒක ඕපන් වෙන එකයි, right? හොඳයි. එතකොට given below are some example for search engines used often. එතන ගොඩාක් websites තියෙනවා, search engines තියෙනවා. ඒවා අතරින් කීපයක් අපිට දීලා දෙනවා අපේ අච්චුපතේ. හරි, අපි ලියාගම වෙන search engine කියලා පොඩි මාතෘකාවක්. Okay. දැන් නේද? Search engines are the search engines are the computer applications computer applications search engines are the computer applications that are used in the internet that are used in the internet to find information you need in that program we have to type the keywords in the search option. So that it will list us the relevant information. List us the relevant information on the search engine. Then we can click on the necessary link, on the necessary hyperlink to open the information. Following are the some examples for search engines which we use frequently.
හරි අපි සර්ච් එන්ජින් කීපයක් අපි ලියා ගන්න යන්නේ පුතා. එතකොට සර්ච් එන්ජින් එකයි වෙබ් බ්‍රවුසර් එකයි කියන්නේ දෙකක්. හරි මතක තියාගන්න එක එකක් නෙමෙයි ඈ දෙකක්. There are two different programs, right? Okay, අපි සර්ච් එන්ජින් කීපයක් ලියා ගමු. එකක් තමයි www.google.com. google.com. ද ලංකාවේ නම් පුතා අපි එක සර්ච් කරද්දී එන්නේ www.google.lk කියලා එනවා. හරි? ලංකාවේ සර්ච් කරද්දී අපිට lk කියලාත් එනවා, right? තව එකක් අපිට ගන්න පුළුවන් www.yahoo.com. yahoo.com. There's another one. www.ask.com. Another one, www.msn.com. msn.com. තව එකක් අපිට ගන්න පුළුවන් bin කියලා එකක් තියෙනවා www.bin.com. bin b-i-n-g bin. bin.com. Okay, so those are the there are many more search engines, names of search engines, but some of them are is that what I have given you. Harubuta, next one that what we have to discuss is that domain name server. අපි මේක මිරිසලා කතා කරා, මට මතක හරියන්න. DNS කියන්නේ මොකද්ද කියලා කතා කරා. So we have explained about what is DNS. Haven't I explained? DNS is what puta? Domain name server. So if you can turn your book in page number 73, that is pretty clearly you can identify that one, right? Page number 73. So in the a person who is typing in the computer in the web browser www dot right volution.com. So once he typed it and then it goes to the DNS server, domain name server, and there where it gives you the IP address, and then IP address comes again to that person for the browser to redirect again to the internet, right? So just can you look at your book, so it's very pretty clear for you to do understand what is DNS server, right? Page number 73, it is available. Domain name is used to uniquely identify a website. So that is what the domain name server is there. This makes a user remember it somewhat as easily, because you know we are unable to always remember the numbers always, no? It's very difficult. But we can remember some names, but numbers very difficult, because that computer will understand only the by numbers. So therefore, DNS server is giving us a service in order to give in the translate in the URL into IP address. That what happening. Okay. So however, an IP address is used to uniquely identify a computer in the internet. So what the domain name server does is convert in the domain names
to an IP address. Clear? එතකොට domain name එක IP address වලට convert කරන එක තමයි. එහෙම නැත්නම් අපි තව වචනෙකින් කියනවා URL එක IP එකට convert කරන එක තමයි මේ domain name server එකෙන් වෙන්නේ. අපි ඉතින් ඉස්සෙල්ලා කතා කරපු තව ගැන ගිය සුමානේ. Okay? So do we need to write again? Anyway, since the book is mentioned about that, so you can write down domain name server, and then you can have that cartoon. Just draw the cartoon. Cartoon ka dagatte langa thiya apita. Taggala dagan domain name server kiyala dala. Oy cartoon ekak dagan oy cartoon ekak thiyena metana neida? Computer ekak thiyena kenek innawa. Right? Meya mehema mehema enawa. Etara metana thiyena mokadda? DNS. Right? මෙතනින් යනවා www. මොකක් හරි ලියන්න මේ පැත්තෙන් එනවා 192.com ටිට් එකක් මේ වගේ පොඩි කවුන්ටර් එකක් දාගන්න
Where are you there? Finish. Harita Buddha, you are there? Yes, sir. Right. හොඳයි එහෙනම් අපි ඉතුරු ටික බලමු. Using internet for communications. Right now we are discussing about using internet for communications. So that means Puta, we are going to use the internet as the main service and there are many services to send the informations. So the first one is that is called electronic mail, or we call it email, right? So that what we are going to discuss about the email. So actually, you know what is the difference between a normal mail and email, right? So you know what is normal mail? නේද අපි දන්නවා සාමාන්‍යයෙන් සාමාන්‍ය තැපෑල මොකද්ද කියලා. ඒ තැපෑලයි ඉලෙක්ට්‍රොනික තැපෑලයි අතර ලොකු වෙනසක් තියෙනවා. ඒක නිසා අද වර්තමාන කාලේ ඉතාමත්ම ශීඝ්‍රයෙන් සහ වැඩි දෙනෙක් පාවිච්චි කරන්නේ අපේ මැසේජස් හුවමාරු කරගන්න මේ ඊමේල් කියන කන්සෙප්ට් එක තමයි. Electronic mails enable exchange in the messages as electronic mails or files between two or more people. There are several organizations which provides email services free of charge through the internet. Hence the cost is only for the use of the internet. There is a cheapest and the fastest communication methods in the world is the email, right? Cheapest and the fastest way of sending or the reciprocating or exchanging the information, so maybe a file or a media, whatever it is, right? So that is why we are using electronic mail all over the world. Right, and it is very cheapest. That's what I. Why you are cheaping? Cheapest means in the sense that we are using, we are spending only the internet only. No. If I want to send a normal mail, we have to send 50 rupees. No. සාමාන්‍යයෙන් තැපෑල ලියුමක් යවන්න නම් දැන් මේ ලියුම් ගොඩ යවන්න මට මේ ලියුම් ගොඩ මට යවන්න ගොඩක් සල්ලි ඕනේ. මේ බලන්නකෝ එක මේ රුපියල් 50ක් යනවා මේ මේක රුපියල් 50යි. ඒතකොට මේ වගේ මෙතන තියෙනවා ගොඩක්. මේ ඔක්කොම යවන්න ඕනේ මම. ඒතකොට මේ ඔක්කොම යවන්න නම් තාම මේ වගේ ගොඩක් මිටි තියෙනවා මාගා. ඒතකොට මේ ඔක්කොම යවන්න මම normal mail එකේ යවන්න මට කොච්චර ඕනද සල්ලිනේ? ගොඩක් සල්ලි ඕනේ. එතකොට දැන් මාගා දෙන්නේ මේ වගේ එක මිටියක් තියෙන්නේ. මේ වගේ මිටි පහක් තියෙනවා මාගා දැන් මෙතන බිම. මේ මිටි පහ යවනවා කියන්නේ මේ එක ලියුම් කවරයකට රුපියල් 50ක් ගහන්න ඕනේ. එතකොට මේ normal email normal mail එක ආවපුවම තියෙන අවශ්‍යකයි ලොකු cost එකක් යවන්න ඕනේ. ඒ වගේම මේක මම අතින් ලියන්න ඕනේ, address ලියන්න ඕනේ. එතකොට මේක යන්නේ එක්කෙනාටයි. මට මේ ලියුම යවන්න පුළුවන් එක්කෙනාටයි. තව තරගමට යවන්න ඕන නම්
මං ආයතව ලියුමක් ලියන්න තව කෙනෙකුට යවන්න නේද? දැන් මේ ලියුම මම යවනවා නම් තවීෂට ඒකෙම තව කෝපියක් මට යවන්න ඕන නම් උපේක්ෂට මං තව ලියුමක් ලියන්න ඕනේ වෙනම. එතන ලියන්න කාලය යනවා. කොළ යනවා නේද? ඈ එතකොට වෙනම ලියුමක් ලියලා ආය තව රුපියල් 50ක් ආය ගහන්න ආයට යවන්න. එතකොට ඒ වගේ මට දැන් මේ ඔක්කොන්නම ගහන්න එහෙම ගොඩක් වියදමක් යනවා. හැබැයි if I use email, right, if I use email, I don't want to send a lot of money. Only just a few money for the internet service only. හොඳයි. දැන් මේ email පුතා වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි සල්ලි දීලා පාවිච්චි කරන email එක, අනිතක තමයි free පාවිච්චි කරන email එක. Right? There are two types of emails. හොඳ අපි ලියාගමුකෝ. ලියාගන්න යන්න නැත්නම් මුකුත් කරේ නෑ වගේ වෙනවනේ. ලිය ලිය යන් අපි. ඊමේල් කියලා ලියාගන්නකෝ. හරිද? Right. Email means electronic mail. Email means electronic mail. Electronic mail that enables to exchange informations or files among many people with very fast cheapest way very fast කියලා කිව්වේ අයි පුතා. දැන් අපි සාමාන්‍යයෙන් මං ඉස්සල ගෝවාගේ ලියුමක් තපල් කරොත් එම normal තපාලට ඒ ලියුම යන්න ඒ අතල පුජ්‍යලගේ අතට එන්න දවස් දෙකක් යනවා. right සාමාන්‍යයෙන් කියන්නේ දවස් එකමාරක් ඇතුළත යනවා කියලයි. කෙසේ වෙතත් දවස් දෙකක් යනවා. එතකොට දවස් දෙකක කාලයක් ගත වෙනවා normal ලියුමක් යන්නේ නැහැ. නමුත් email එකක් යවන්න දැන් මම මෙතනින් enter ගහුවොත් mail එක මෙහෙම ලැබුවොත් ඒ වෙලාවෙම අනිත් පැත්ත කෙනාට හම්බ වෙනවා. So that is the very fastest way. ඒ වෙලාවෙම හම්බ වෙනවා. right ඒක පැත්ත වාසි ගොඩක් තියෙනවා. හරි හොඳයි. ප්‍රියාගම වෙනම මෙදියා ගන්න. another paragraph තව paragraph එකකින් ලියන්න. There are main two types of email accounts. First one, free email accounts. Next one, uh,
commercial email account. Commercial email account. Commercial email account. හොඳයි. එතකොට පුතා free email accounts කියලා කියන්නේ අපිට සල්ලි ඕනේ නැහැ. freely අපිට email account එකක් open කරගෙන අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. commercial කියලා කියන්නේ අපි මාසිකව යම්කිසි මුදලක් දෙනුනේ ඒ ආයතනයට. ඒ ආයතනය හරහා අපිට ඒ සේවාව සපයවන යනවා. ඒ සේවාව කරගෙන යනවා. right? අපි ඒක තමයි මුදල් දීලා කරන එක සහ මුදල් නොදී කියන දෙකක් කියන්නේ. දැන් ওই දෙකෙන් කොයි එකද හොඳ? උපේක්ෂ. ওই දෙකෙන් කොයි එකද හොඳ? මුදල් නොදී කරන එක. මුදල් නොදී කරන එක හොඳයි. අගයි? ඒකට ප්‍රශ්නේ රිපීට් කරනවා සේ මල් පොඩි සිග්නල් ප්‍රොබ්ලම් එකක් තියෙනවා හරියට. ඊමේල් account දෙකෙන් කොයි එකද හොඳ කියලා යහන්නේ? ප්‍රිය කෙනෙක්. ප්‍රිය කෙනා හොඳයි. හොඳයි. ජනක? ජනුක? ප්‍රිය එකද? ප්‍රිය එක. දැන් ඔක්කොමලා කියන්නේ ප්‍රිය එකද? රයිට්. තවීෂා මොකද කියන්නේ? එක එක්කෙනාගේ රිෆරන්ස් එකට අනුව ප්‍රිය හරි කන්වර්ෂන් එක හරි තෝරලා ආ වා කියන්නේ ඒකෝලංගේ choice එක අනුව තමයි තියෙන්නේ වෙන්නේ කියලා රේ. ආ යා කියන්නේ කරයි. යසිරු වීගේ ඇහුන්නේ වීගේ. සමුත් වීගේ ආ දෙමුත් කියන්නේ තේකමද පුතා? මේකයි ෆ්‍රී එක පාවිච්චි කරපුවාම තියෙන විශේෂත්වය මෙන්න මේකයි. ෆ්‍රී එක පාවිච්චි කරපුවම අපිට ෆ්‍රීලි පාවිච්චි කරන්න පුළුවන් බව ඇත්ත. නමුත් වගකීමක් නැහැ. රයිට්. දැන් උදාහරණයක් මම ෆ්‍රී ඊමේල් account එකක් පාවිච්චි කරමින් ගනුදෙනුවක් කරගෙන යනවා. හිතන්නකෝ දැන් මම මගේ ආයතන මම ෆ්‍රී account එකක් open කරගෙන දැන් වැඩ කරගෙන යනවා. දැන් මම ගනුදෙනු කරන්නේ ඒ account එක හරහා. එතකොට දැන් මට මගේ account එක මගේ company end end දියුණු වෙනවා. දැන් මම හොඳ විශාල අන්තර්ජාලයේ වැඩ කරගෙන යන සේවකෙ මේ company එක බඩපත් වෙනවා. දවසකට ලක්ෂ 4-5ක ආදායම් උපදින කෙනෙක් බඩපත් වෙනවා. ඉතින් මම ඒත් පාවිච්චි කරන්න තමයි free email account එක. ඕම යන අතරතුරේ එකපාරටම ඒගොල්ලෝ විසින් මොකද්ද මගේ email එක block කරනවා. දැන් මොකක් වෙයිද? මට දවසකට ලක්ෂ 4-5ක කෙනෙක් එක මොකක් වෙයිද? අර ඊමේල් account එක හැරෙන්නට ගෙනියන්න බැරි නිසා පයිඩෝමර කරන්න බැරි නිසා කරගන්න බැරි නමුකුත් අර දවසේ ආදායම හෝ දවසේ සුමානේ ආදායම මට අහිමි වෙනවා. මං කාටවත් විරුද්ධ රඩුවක් දාන්න පුළුවන්ද මට? බෑ. කාටවත් විරුද්ධව කතා කරන්න පුළුවන්ද? බෑ. ඇයි? ෆ්‍රී එකක් පාවිච්චි කරන්නේ අපි. එහෙමනම් අපේ ඔෆිෂියල් මට්ටමේ වැඩ කරද්දී අපි යූස් කරන්න ඕනේ පුතේ ෆ්‍රී account එකක් නෙමෙයි මුදල් දීලා පාවිච්චි කරන account එකක්. මොකද මොනවා හරි දෙයක් වුණොත් ඒ ආයතනය ඒ වෙනුවෙන් කැපලා ඉන්නවා අපිට ඒ සේවාව ලබා දෙන්න. ඒක මේ ඒකලන්ට ආවට ගියාට එක නතර කරන්න බෑ. රයිට්. එතකොට එහෙම නතර කරන වේලාසලින් අපිව දැනුවත් කරන්නට ඕනේ. ඒ වගේ විවිධ ක්‍රම තියෙනවා. විවිධ තියෙන නිසා අපි සාමාන්‍යයෙන් ඔෆිෂියල් මට්ටමේ වැඩ කරද්දී ෆ්‍රී accounts පාවිච්චි කරන්නේ නැහැ. ලයිසන් ඒවා තමයි පාවිච්චි කරන්නේ. නමුත් අපි සාමාන්‍ය දිනදා ජීවිතයේ අපේ සාමාන්‍ය ඉතා වැදගත් නැති නමුත් අපිට වුවමාරු කරගන්න ඒ වගේ දේවල්ට අපි ගොඩාක් දුරට පාවිච්චි කරන්නේ නම් ඊමේල් account එක free. එතකොට ලංකාව වගේ දුප්පත් රටක් නිසා විශේෂයෙන් බහුතරයක් අපි පාවිච්චි කරන්න මොනවද පුතේ? free email account තමයි පාවිච්චි කරන්නේ. right? ඒක නිසා free තමයි හොඳම කියන මතේ ඉන්න එපා කවුරුත්. හැබැයි නරකයි කියන මතේ ඉන්න ඕනෙත් නැහැ. නරකයි කියන මතේ ඉන්න ඕනෙත් නැහැ. මොකද ගොඩාක් දුරට එහෙම කිව්වට ඒගොල්ලෝ මේ කපාර අපේ ඊමේල් account එකම බ්ලොක් කරන්නේ නැහැ. සාමාන්‍ය සදාචාර සම්පන්න විදිහට ගත්තොත් ඒගොල්ලෝ ඒ කරන්නේ නැහැ. නමුත් අපිට කියන්න බෑ. එහෙම කළොත් හරි අපිට ඒගොල්ලන් විරුද්ධ නඩුවක්වත් දාන්න නැත්නම් කතා කරන්න බෑ අපිට. ඒ නිසා අපි හැම වෙලේම සේෆ්ට් වෙන්න නම් සේෆ්ටි ෆස්ට් කියලා දිනවනේ. ඒ නිසා අපි සේෆ්ට් වෙන්න නම්
ඔෆිසිල් මට්ටේ වැඩ කරද්දී අපි ලයිසන් වර්ෂන්ස් පාවිච්චි කරන්න ඕනේ. අනොෆිසිල් එද්දී අපිට ෆ්‍රී පාවිච්චි කරන්න පුළුවන්. ඕකේ? එතන ෆ්‍රී අකවුන්ට්ස් කීපයක් කියන්න බලන්න මට. ෆ්‍රීලි පාවිච්චි කරන අකවුන්ට්ස් එක. ඊමේල් අකවුන්ට් ෆ්‍රී පාවිච්චි කරන අකවුන්ට් එක. Google ලගේ පුළුවන් නේද? Gmail account එක. Gmail පුළුවන්. ඒක ෆ්‍රී පාවිච්චි කරන්න පුළුවන්. Hotmail පුළුවන්. ඒක ෆ්‍රී පාවිච්චි කරනවා. Yahoo පුළුවන්. ඒක ෆ්‍රී පාවිච්චි කරන්න පුළුවන් නේ? ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව license versions ශ්‍රී ලංකා ටෙලිකොම් කිය ආයතනයේ තියෙනවා. ඒගොල්ලන්ට අපිට license versions ගන්න පුළුවන් සහ ඒ වගේ තවත් වෙනත් අය ඉන්නවා. ඒ අය අපිට ඒවැනි සේවාවන් ලබා දෙනවා. රයිට්? ෆ්‍රී නැතුව ලයිසන් වර්ෂන්ස් දෙනවා. හොඳයි, අපි බලමු එමනම් ඊළඟට. කොහොමද අපි මේ ඊමේල් එකක් වැඩ කරන්න කියලා? කොහොමද ඊමේල් එකක් වැඩ කරන්න? දැන් හිතන්නකෝ මෙහෙම දෙයක්. තරුන් මට ඊමේල් එකක් එවනවා. දැන් තරුන් එවන ඊමේල් එක මට එනවා. මගේ හැබැයි කම්පියුටර් එක වහලා. දැන් ඊමේල් එක කොහෙද යන්නේ? එතන මා තරු මට දැන් මේ වෙදි ඊමේල් එකක් එනවා. නමුත් මගේ ඊමේල් එක ගන්න තියෙන මගේ කම්පියුටර් මම ෂට් ඩවුන් කරලා. දැන් ඒතර මගේ මේ ඊමේල් එක කොහෙද තියෙන්නේ? ඈ තවිෂා කොහෙද තියෙන්නේ ඒක? මේල් සර්වර්. ආපද? මේල් සර්වර් එකේ. කොහෙද? මේකට කියනවා මේල් සර්වර්. එතකොට මේ මේල් සර්වර් එකේ මගේ නමින් එක්තරා ආකාරයක ස්ථානයක් වෙන් කරලා තියෙනවා. රයිට්? එතකොට මෙතන ඉන්නවා තවීෂා. තවීෂා මෙතන ඉන්නවා. ඔන්න මට මේල් එකක් එවනවා. මේ එන මේල් එක කොහට දෙන්නේ? මේක ඇවිල්ලා රැඳෙන්නේ මගේ නමින් තියෙන අර කොහෙද? සර්වර් එකේ තමයි ගිහින් එක රැඳෙන්නේ. මගේ නමින් තියෙන බොක්ස් එකේ රැඳෙනවා. එතකොට මම මෙතන ඉඳලා මෙන්න මම මෙතන ඉන්නවා. රයිට්? එතකොට මට ඕන වුණාම මගේ ඊමේල් එකේ ඊමේල් තියෙනවද කියලා බලන්න මං කරන්නේ මොකද්ද? මෙතන ඉඳලා මම ගිහිල්ලා මම බලනවා මගේ අර මගේ මේල් එකේ ඊමේල් එකේ තියෙනවද කියලා චෙක් කරලා බලනවා. බලපුවාම තියෙනවා නම් මට මේ ඉඳලා තියෙනවද නැද්ද කියලා ඒ බොක්ස් එක හරහා මගේ කම්පියුටර් ඩවුන්ලෝඩ් කරලා පෙන්නුම් කරනවා. හරියන්නේ කොහොමද? මෙන්න මේ වගේනේ පුතේ. ඔකලන් ගෙදරට පෝස්ට් ඔෆිස් එකේ ඒ ලියුම් බෙදෙන අංකල් ඇවිල්ලා ඔකලන් ගේ ඉස්සරහා තියෙන ඔකලන් ගේට්ටුවේ එල්ලලා තියෙන අර ලියුම් බොක්ස් එකට තමයි ලියුම් දාන්නේ. හරිද? දැන් ඉතින් එයා ඇවිල්ලා ලියුම් දාලා යනවා. දැන් ඔයගොල්ලෝ ගිහිල්ලා කොයි වෙලේ හරි කමන්නේ කියලා මේල් බොක්ස් එක බැලුවොත් තමයි ඔයගොල්ලෝ දන්නේ ඔකලන් ලියුමක් ඇවිල්ලා තියෙනවා කියලා. එහෙම නේද? එතකොට තමයි දන්නේ. අන්න ඒ වගේ තමයි මේකෙත්. මේ තවීෂ ලියුමක් එව්වට ඒක ඇවිල්ලා රැඳිලා තියෙන මේල් සර්වර් එකේ මගේ නම යටතේ තියෙන තැන තියෙන්නේ. මම ගිහිල්ලා ඒක බැලුවොත් විතරයි මට තේරෙන්නේ, මට පේන්නේ මගේ මේල් එකක් ඇවිල්ලා තියෙනවා කියලා. මම බලන්නේ නැත්තම් මට පේන්නේ නෑ ඒක. ඒක තියෙන්නේ කොහෙද එතකොට? ඒක සර්වර් එකේ තියෙන්නේ. තේරෙනවද ඔයගලන්ට කියන එක? එහෙනම් මං ඊමේල් චෙක් කරනවා කියන්නේ මගේ සර්වර් එකේ මගේ නම යටතේ තියෙන ගිල්ල චෙක් කරලා බලනවා මට කොහෙන් හරි ඊමේල් ලැබිලාද කියලා. තේරුණාද? ඕක තමයි වෙන්නේ ඔතන.
එතකට අපි ඊමේල් එකයි යවන්නේ තොය විදියට බලන්නේ තොය විදියට කියන්නේ ලබා ගන්නෙ තොය විදියට තේනද right okay so just look at your book page number 74 there is a picture right how the email works exchanging of email in the internet how it happens now the mail server is there right the person personal computer is available he is sending a message to that email server it goes and put into the email server right and whenever the mail server is available when we are watching that mail server we can see the mails are available for us or not so that is the image picture is available in your book right ඒ පොතේ පෙන්නුම් කරනවා ඔය පොඩි chart එකක් පින්තූරයක් පෙන්නුම් කරනවා කොහොමද ඒක වැඩ කරන්නේ කියලා ඒක පොඩක් study කරලා බලන්න පුතේ හරිද right finish හරි නේද පුතේ finish නේ හොඳයි එමනම් අපි බලමු ඊළඟට email address එකක් so what I want to explain you now is the difference between email address and the web address some of them are mixing up those addresses right now I want to explain you the difference between email address and web address so I have seen that when I'm asking what is your email address they are trying to give us a website the URL right okay so Agai what happened Yasiru Agai okay now look at here that now this will be email address right this is email address now this will be the username so my name so I have given like this so this is my name so it is exactly for me right personally address to this one p siri lk so I have put that one in shortened forms P Siri P means Pushpa Siri LK means Sri Lanka
රයිට් මොකද සමහර රටවලත් තියෙනවා පුෂ්ප සිරි කියන නම් තියන අය ඒ නිසා මම ඒ විදිහට දැම්ම දාලා මම හදාගත්ත උතන p serial k so this is the username or the personal name and at mark so after at marks you get the domain name for which this email is belongs to what is the company so gmail means google no for google company they issue this gmail.com right so email address you have at mark email address you have at mark right now if I say like this www. Now when I do like this here you don't get at mark මෙතන ආක at mark එකක් ගන්නෙ නෑ so this will be a, and also here you get www so that means this is a website this is a website right web and the difference between email and the website is something like that මතක තියාගන්න website එකක address එකයි email address එකේ වෙනස website එක www කියලා එනවා ඊමේල් එක එන්නේ නැහැ. ඒ වගේම තමයි ඊමේල් ඇඩ්‍රස් එක at mark එක එනවා. වෙබ්සයිට් එකට at mark එක එන්නේ නැහැ. right? ඕවා තමයි අපිට basically ගන්න පුළුවන්. right? අවශ්‍යතාවය තියෙනවා ලියා ගන්නවා. right? so this will be the username and this will be the domain name. ලියා ගන්න පුතේ එක. An example for an email, right? ඕකේ හරි නේද right so next point that what we have to discuss is we are going to sending an email අපි ඊමේල් එකක් යවන්නයි යන්නේ දැන් මට මෙතන ඉන්න අය කියන්න බලන්න කාටද ඊමේල් ඇඩ්‍රස් එකක් නැති අය ඉන්නවද කියන්න බලන්න just make raise your hand if you don't have email address ඔගොල්ලන්ට ඊමේල් ඇඩ්‍රස් එක නැති කෙනෙක් ඉන්නවද? Right, everybody is having email address that means, right? Okay. හොඳයි. අපි දැන් ඊමේල් එකක් යවන්න යන්නේ. හරි? So how we are going to create sending email? මම කොහොමද ඊමේල් එකක් යවන්නේ? තවීෂා ඔයා මට ඊමේල් එකක් එවන්න ඕවා මොකද්ද කරන්න ඕනේ කියන්න බලන්න මටක් ගාලා තවීෂා Gmail එකට ගිහිල්ලා සර්ගේ ඇඩ්‍රස් එක ටයිප් කරලා ඊට පස්සේ ඕන Gmail එකට ගිය ගාම Gmail එකට ගිය ගාම මට ඊමේල් ඇඩ්‍රස් එක ටයිප් කරන්න පුළුවන්කම තියෙනවද දැන් සර්ගේ ඇඩ්‍රස් එක ටයිප් කරලා තර Gmail එකට ගියාම මට පේන්නේ මේ Gmail එකට දෙන්න කියන්නේ මොකටද Google එකටද I am asking step by step method how you are going to send me a email app එක Gmail app එක තියෙන්නේ ඔව්
ඒකට ගිහිල්ලා create an email කියන එකට යහිල්ලා ඊට පස්සේ sender ගේ address එක දානකොට ඊමේල් එකක් ආපු තාගන්නේ create email කියලාද? එහෙම කියලාද ගන්න? ඈ create කියලාද? අර plus sign එකක් දී හරි plus sign එකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් තව වචනයක් කියන මොකක්ද එකට කියන්නේ? ඈ තරුණ තරුණ කොහමද මට ඊමේල් එකක් එවන්නේ? Gmail එකට ගිහිල්ලා ඒකේ අර යට දින කොම්පෝස් කියලා එකක් අන්න හරි කොම්පෝස් ඒ තවිස මට ওই වචනේ ගන්න උවමනා කරන්න තිබුණේ කොම්පෝස් right කොම්පෝස් කියන වචනේ කොම්පෝස් මේ කොම්පෝස් කියන වචනය පාවිච්චි කරන්නේ ඒක කොම්පෝස් කියන එකෙන් කියන්නේ අපි ඊමේල් එකක් යවන්න හදනවා කියන එකයි when you click on the icon compose or the button so we are giving a chance to send an email හරිද එහෙනම් අපි ලියාගමු මෙන්න මෙහෙම එකක් sending an email sending an email හරිද ඒක යටතේ ලියා ගන්න open the email software open the email software open the email software ඒ කියන්නේ පුතේ ඊමේල් සොෆ්ට්වෙයාර් ඕපන් කරන්න කිව්වම එතකොට ඒක සමායට Google එන්න පුළුවන් right එහෙම නැත්නම් වෙනත් වෙනත් මොකක් හරි සොෆ්ට්වෙයාර් එකක් වෙන්න පුළුවන් ඈ Yahoo වෙන්න පුළුවන් Google වෙන්න පුළුවන් සමායට එක Hotmail එක වෙන්න පුළුවන් එහෙම නැත්නම් අපි ගත්තොත් එම වෙනම special programs තියෙනවා ඊමේල් යවන්න පුළුවන් right එනි වගේ ඊමේල් special යවන program එකක් වෙන්න පුළුවන් කක් එක ඕපන් කරගන්න කියලා කියන්නේ right ඊට පස්සේ කියන්න click on compose button click on compose button to send an email click on compose button to send an email email එකක් යවන්න compose button එක click කරන්න කියනවා හරි හරි දැන් ඔන්න අපි ඒක පටන් ගත්තට පස්සේ ඒක අපුවම අපිට එනවා window එකක් නේ මෙහෙම window එකක් එනවා right compose කරපුවා මේ වගේ එනවා මේ window එකේ මෙතන තියෙනවා 2 කියලා එකක් ඊළඟට කියනවා CC කියලා එකක් ඊළඟට කියනවා BCC කියලා එකක් ඊළඟට කියනවා subject කියලා එකක් right subject හරිද ඊට පස්සේ තියෙනවා පුතා මෙන්න මේ area එකේ පොඩි ට මේ වගේ පොඩි area එකක් එනවා මේ area එක ඒ area එක අපිට type කරන්න පුළුවන් යම් යම් දේවල් ඊට පස්සේ මේ යට එනවා තව පුංචි පුංචි icon ටිකක් මෙන්න මෙතන icon ටිකක් එනවා මෙන්න මේ icon ටිකේ එක icon එකක් තියෙනවා paper clip mark එක right paper මට කරලා වඳින්න අඳින්න දෙරෙන්නේ මේ paper clip mark එක අන්නේ paper clip mark එක තමයි පුතා attachment කියන වචනේ පෙන්නුම් කරන්නේ attachment සමහර තැන්වල ලියලා දෙන attachment කියලා සමහර වල අර paper clip mark එක තමයි තියෙන්නේ right clip mark එක okay right එතකොට උපේක්ෂ කැමරා ඔන් කරන්න යසිරෝ කැමරා ඔන් කරන්න යසිරෝ ඔකේ දැන් මට දැනගන්න ඕනේ 2 කියන්නේ කාටද ඔන්න දැන් මෙහෙම උදාහරණයක් ගමු
මම තවීෂට ඊමේල් එකක් යවන්නේ. සෑහෙන්න ඇනේ. Test in one, hang on. Thank you, give order. Okay. දැන් එතකොට මම තවීෂර මෙසන යවන අතර තවීෂගේ ඇඩ්‍රස් එක ටයිප් කරනවා. මෙතන තවීෂගේ ඇඩ්‍රස් එක ටයිප් කරනවා. එතන මම මේකෙන් කොපියක් යවන්න යනවා චමුට්ටයි දිමුට්ටයි. එහෙනම් මේ CC කියන තැන තමයි චමුට්ටයි දිමුට්ටයි යවන්නේ. ඊළඟට BCC. BCC කියන එකෙන් මම යවනවා කොපියක් එකකින් කාටද අපි දෙමුකෝ අගයිට යවනවා. සර අගයි තමයි BCC එකෙන්නේ. රයිට්. සබ්ජෙක්ට් එක මම දානම් ටෙස්ටිං. දැන් මම මෙහෙම යවපුවම රයිට් මොකක් හරි මන් දානවා හායි හව් ආ යූ මොන හරි දානවා ටයිප් කරලා දැන් මෙහෙම යවුවොත් මෙතන සෙන් කියන බටන් එක තියෙනවා සෙන් කියන බටන් එක සෙන් කියන බටන් එක යවුවොත් මොකක් වෙයිද මම මේ යවන එක තවීෂට යනවා ඒකෙන් කොපියක් චමුට්ටක් දිනුට්ටක් යනවා ඒතර තවීෂ දන්නවා චමුට්ටක් දිනුට්ටක් යවුවා කියන්නේ මොකද යාට පේනවා ලිස්ට් එක චමුත් දෙනුත් දන්නවා තවිශරත් යව්වේ කියන එක මොකද යාටත් පේනවා ලිස්ට් එක හැබැයි අගායිට පේන්නේ කාට දැව්වේ කියන්නේ මොකද අගායයිලා BCC උතර පුතේ 2 කියන්නේ කාටද කියන එක CC කියන්නේ කාබන් කොපි CC කියන එක දෙරුම තමයි කාබන් කොපි BCC කියන්නේ බ්ලැන්ක් කාබන් කොපි බ්ලැන්ක් කාබන් කොපි එතකොට මේ බ්ලැන්ක් කාබන් කොපි එක යවන කෙනා දන්න මෙයාට යව්වා කියන්නේ රයිට් එයාට ලිස්ට් කියන්නේ BCC කියලා අර ලිස්ට් එක පෙන්වන්නේ නැහැ රයිට් එයාට ලිස්ට් එක පෙන්වන්නේ බ්ලැන්ක් තියෙන යාට ඊළඟ සබ්ජෙක්ට් එක තියෙනවා මෙතන කැමි සබ්ජෙක්ට් එක දාලා සාමාන්‍යයෙන් වචනයක් දෙකක් තුනක් වැඩි සාමාන්‍යයෙන් දාන්නේ නැහැ සබ්ජෙක්ට් එකට රයිට් ඊට පස්සේ මැසේජ් එක ටයිප් කරනවා පොඩි මැසේජ් එකක් අපි ටයිප් කරන්න පුළුවන් ලොකු මේ සාමාන්‍ය මැසේජ් එකක් ටයිප් කරන්න පුළුවන් සෙන්ඩ් කෝත් යනවා ඊට අමතරව මැසේජ් එකට අමතරව අපිට අවශ්‍ය නම් වෙනම ඇටෑච්මන්ට් එකක් හැටියට ලියුමක් යවන්න එහෙම නැත්නම් ෆොටෝ එකක් යවන්න එහෙම නැත්නම් සින්දුවක් වගේ පොඩි දෙයක් යවන්න ඕන නම් අපිට මේ මෙතන තියෙන পেපර් ක්ලිප් මාක් එක අන්න එක ක්ලික් කරලා අපිට ඕනෑ කියන බ්‍රවුස් කරලා ඕනෑ කියන තැනට ගිහලා අදාළ ෆයිල් එක සිලෙක්ට් කරලා යවන්න පුළුවන් හැබැයි අපිට ඇටෑච්මන්ට් එකක් හැට යවන්න පුළුවන් බර ප්‍රමාණයක් තියෙනවා ඒ ප්‍රමාණයට එහා එක යවන්න බෑ පැහැදිලිද अटैचमेंट එකක් යවන්න පුළුවන් ප්‍රමාණයක් තියෙන ඒ ප්‍රමාණයට अटैचमेंट එකෙන් අපිට යවන්න බෑ හොඳයි දැන් මේල් එකක් යවන්න හිටි පැහැදිලිද ක්ලියර්ද රයිට් එහෙමනම් අපි ලියාගමු මෙහෙම ඕකොල්ලන්ගේ අච්චු පොතේ 75 වෙනි පිටුව පෙරලන් 75 වෙනි පිටුවේ තියෙනවා sending email කියලා පොඩි කාටුන් එකක් ඇඳලා අන්න ඒක හෝ එහා සමාන එකක් ඇඳ ගන්නටක් ගාලා ඔකල
හරි නේද පුතේ? right. දැන් ඔය අපි ඊමේල් එකක් යවන හැටින් කතා කරේ. So this is what we send, how we are going to send email. Okay, right. So you see here, two means primary address that all the recipient can be seen the list, and CC means blank carbon copy, so that can be seen for all the recipients, and BCC means the blank carbon copy which cannot see all the recipients, right? No recipients can see list, right? Okay. Then now after sending that email, okay, finishing it. Now supposing now I want to check my email. Right? Hari, then mata one email ka check karan. ඒ ඊමේල් එක චෙක් කරන්න ගියාම මොකද කොහොමද යන්නේ? අර වගේ ගිහිල්ලා ඒකට ගිහිල්ලා කම්පෝස් කියන එකට මේ යන්නේ. මේල් account එකට ගියාම අපිට එනවා මේ පැත්තෙන් තියෙන පුතා අපිට boxes කීපයක් තියෙනවා. Right? So there are few boxes are available in this mail account. Right? So first one is the ඉන්බොක්ස් කියල එකක් තියෙනවා, ඩ්‍රාෆ් කියලා තියෙනවා, සෙන්ඩ් කියල එකක් තියෙනවා, සෙන්බොක්ස් කියල එකක් තියෙනවා, ට්‍රෑෂ් කියල එකක් තියෙනවා නේද, ස්පෑම් කියලා තියෙනවා. දැන් මේවා මොනවාද? අපි ඒවා ඒ ෆෝල්ඩර්ස් එකින් එක දරගෙන ඉන්න ඕනේ. හරි, බලමු අපේ එකින් එක මොනවාද කියලා. හොඳයි, මොකද ඉන්බොක්ස් කියන්නේ මොකක්ද වෙන්නේ? ඕ හරිද පුතේ? එතකොට ඉන්බොක්ස් කියලා කියන්නේ අපිට එන මේල්. අර මං කිව්වනේ ඉස්සෙල්ලා අපන් ගිහලා බලන්නයි කියලා, මගේ සර්වර් මේල් සර්වර් එකට ගිහලා බලපුවම මගේ ඉන්බොක්ස් එකට ඇවිල්ලා තියෙනවා නම් අපි කියන එක තමයි ඉන්බොක්ස් කියලා කියන්නේ. ඒතකොට අපි දන්නවා අපේ අපිට එන ඔක්කොම ඇවිල්ලා රැඳෙන්නේ ඉන්බොක්ස් කියන එකේ. ඩ්‍රාෆ්ට් කියලා කියන්නේ අපි කාට හරි ඊමේල් එකක් යවන්න ලෑස්ති වෙනවා. හැබැයි අපි තාම ඊමේල් ඇඩ්‍රස් එක ටයිප් කරලා නැහැ. නමුත් අපි මැසේජ් එක ටයිප් කරනවා. මැසේජ් එක සහ ඔක්කොම ටයිප් කරනවා. නමුත් තූ කියන එකේ ඊමේල් ඇඩ්‍රස් එක ටයිප් කරලා සෙන්ඩ් කරන්න නැහැ. තාම සෙන්ඩ් කරලා නැහැ. අපි යවන්න ටයිප් කරමින් ඉන්න මොහොතදී. අන්නේ එවැනි ඒවා ගිහිල්ලා රැඳෙන්නේ කොහෙද? ඩ්‍රාෆ්ට් කියන එකේ. ඩ්‍රාෆ්ට් කියන ෆෝල්ඩරේ රැඳෙන්නේ. ඒතර දැන් මං හිතුවා දැන් මං ටයිප් කරලා ඉන්නවා. මං දැන් යවන්නේ ඒකෙම තියදී මං ආයේ පස්සේ තමයි යවන්නේ. ඒතකොට ඒකේ ඔටෝමැටිකලි ගිහිල්ලා රැඳෙන්නේ ඩ්‍රාෆ්ට් කියන එකේ. මට ඕන වුණා මං ආයේ ඩ්‍රාෆ්ට් කියන ෆෝල්ඩරේට ගිහිල්ලා ඒක ඩබල් ක්ලික් කරලා අරගෙන ආයෙ ඕපන් කරලා අරගෙන මට ඒක මේ මොඩිෆිකේෂන්ස් කරලා ඊමේල් එකක් දාලා සෙන්ඩ් කරන්න පුළුවන්. ඒතර ඩ්‍රාෆ්ට් කියන එකේ ඒක තියෙන්නේ. සෙන්ඩ් කියන්නේ අපි යවපු ඊමේල් ගිහිල්ලා රැඳෙන්නේ ඒකේ. දැන් මම තවීෂර ලියුම යවුවා නම් යවුවට පස්සේ ඒක ඉන්නේ ඉන්බොක්ස් එකේ නෙමෙයි සෙන්ට් බොක්ස් එකේ. යවපු ඒවා ගිහිල්ලා රැඳෙන්නේ අර සෙන්ට් කියන බොක්ස් එකේ. ඒකෝර අපි දන්නවා අහවල් දවසේ මේ ලියුමක් මේල් එකක් යවුවා කියලා ඒ
සෙන් බොක්ස එක ඇතුලේ තියෙනවා අපිට ඕන තරම් ගන්න පුළුවන් මාස 3 4 වව වුණත් අපිට පරණ වුණත් ආයෙන තරම් බලන්න පුළුවන් trash නැත්නම් deleted folder අපි යම් කිසි විදියකට ටයිප් කරන දලා වැරදිලා හෝ ඒවා අපිට ආපු ඊමේල් එකක් මකනවානේ ඒ මකනවා ගිහිල්ලා රැඳෙන්නේ අර trash folder එකේ මත අපි කියන deleted folder කියලා folder එකක් තියෙනවා මකපුවා ගිහිල්ලා රැඳෙන්නේ ඒකේ ඒ කියන්නේ සාමාන්‍යයෙන් මකපොම permanent මැකෙන්නේ නැහැ හරියන්නේ අපි ලියුමක් ආවම ගෙදර අපිට අපි කියවලා බලලා ඒක පොඩි කරලා අර කුණුපක් කියන විසිකරාව ගඩක් තමයි වෙන්නේ කුණුපක් කියන විසිකරාවට කුණුපක්ය ගිහිල්ලා පුච්චන්නේ නැහැ කුණුපක්ය තාම තියෙන අපි ගාව හැබැයි කුණුපක් විසිකරලා තියෙන්නේ ඒ වගේ තමයි trash කියන්නේ trash folder කියන්නේ අපිට ඕනේ නැහැ කියලා දිනවා අපි මකලා දානවා මකලා දැම්මට ඒ ගිහිල්ලා රැඳෙන්නේ කොහෙද අර trash folder එකේ අපි ඒක අයින් කරනකම් මකලා අයින් permanently මකලා අයින් කරනවා අර අපි ගෙදර දෙන කුණුපක්ය පුච්චලා දානකම් වගේ ඒක එහෙම තියෙනවා ඒක තමයි trash මෙතන junk කියලා කියනවා තව තියෙන පුතා folder එකක් මේ computer විසින් automatically recognize කරගන්නවා මේ email එක අන් කියන්නේ virus තියෙනවා එහෙම නැත්නම් මේ email එක හොඳ නැති එකක් කියලා එයා recognize කරගන්නවා අන්නේ recognize කරගත්තේවා එයා දාගන්නවා trash folder එකට හරි එහෙම නැත්නම් වෙනත් folder එකක් තියෙන එකට දාගන්නවා ඒ වගේම දැන් ඔය Gmail ලගේ එහෙම තියෙනවා තව එකක් මේ ප්‍රොමෝෂනල් ෆෝල්ඩර් කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. අපි යවන සමහර ඊමේල් ගිහිල්ලා ඒක රැඳෙනවා. ඒතොර ඉන්බොක්ස් එකේ නෙමෙයි අනේ ප්‍රොමෝෂනල් ෆෝල්ඩර් එකේ සමහරට ගිහිල්ලා රැඳෙන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඒතොර අපි චෙක් කරලා බලන්න ඕනේ අපේ ඉන්බොක්ස් එකේ ඊමේල් නැත්තම් අර ප්‍රොමෝෂනල් බොක්ස් එකට ගිහිල්ලා චෙක් කරලා බලන්න ඒකද කියලා. එහෙම නැත්තම් කම්පියුටර් එකෙන් හඳුනාගෙන හොඳ නැති ෆයිල් එකක් කියලා හිතාගෙන එයා ඒක දීලා දාන්නත් පුළුවන් අර ජංක් කියන ස්පෑම් කියන ෆෝල්ඩර් එකට. ඒකද කියලාත් කියලා බලන්නත් පුළුවන් අපිට ඕන. දැන් උදාහරණයක් වශයෙන් යසුරු කියනවා මම ඊමේල් එකේ එව්වා. මම කියනවා මට හම්බුන්නේ නැහැ. යසුරු කියනවා එව්වා හම්බුන්නේ නැහැ. එව්වා හම්බුන්නේ අපි දෙන්න අතර දැන් ඔන්න ගස්ටනයක්. ඇතර මෙයා එවලා තියෙනවා. නමුත් මගේ ඊමේල් ඉන්බොක්ස් එකේ නැහැ. ඒක නිසා මම කියනවා නැහැ කියලා. එහෙනම් සමහරට මොකද්ද වෙන්න පුළුවන් එක්කෝ ස්පෑම් බොක්ස් එකට ගිහිල්ලා අන්රෙකග්නයිස් ඊමේල් එකක් කියලා හිතාගෙන එහෙම නැත්නම් මොකද්ද වෙලා තියෙන්නේ අර ප්‍රොෆෙෂනල් ෆෝල්ඩර් වගේ ෆෝල්ඩර් එකට ගිහිල්ලා රැඳිලා තියෙන්න පුළුවන් එහෙනම් මම චෙක් කරලා බලන්න ඉන්බොක්ස් එක විතරක් නෙමෙයි අර දෙකෙත් බලන්න කොයි වගේ වද එමෙ තියෙනවද කියලා චෙක් කරන්න ඕනේ එතකොට තමයි හරියන්නේ ක්ලියර් නේද එතකොට ඔන්න ඔයගේ ෆෝල්ඩර්ස් කීපයක් තියෙනවා අපි ඒ ෆෝල්ඩර්ස් ගැන අවබෝධය තියෙන්න ඕනේ දැන් තේරෙනවද ඔයගලන්? හරි. අපි දැන් එහෙනම් ලියාගමු මෙන්න මෙහෙම. මෙහෙම ලියාගන්න. When we are opening an email account, when we are opening an email account there are some folders that we have to There are some folders that we have to understand them. Emails are categorized. Inside an email account for the easy understanding as following
पेज नंबर 76 वाला तीन वा टू किया ने मुकद्दर ड्राफ्ट किया ने मुकद्दर नेक इन्हें इधर लिया करने में ने में विदियर वही तीन
ඉවරයි නේද පුතේ? ඉවරද කරලා? තවීෂා ඉවරද? Yes sir. Right. අපිට ඊළඟට තියෙන්නේ IM ගැන කතා කරමු. දැන් අපි මෙච්චරලා කතා කරේ ඊමේල් ගැනයි. Right? Email accounts ගැන කතා කරේ. දැන් අපි කතා කරන්නේ IM ගැනයි. IM කියන්නේ instant messages ගැනයි. එතකොට instant messages ගත්තොත් එම අපිට messages යවන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. ක්‍රම ගොඩක් තියෙනවා. එකක් තමයි පුතා ෆෝන් එක හරහා අපිට messages යවන්න පුළුවන්. නේද? දෙවෙනි එක තමයි අපිට පුළුවන් fax machine වගේ machines හරහා අපිට මේ messages යවන්න පුළුවන්. තවත් තියෙන messages යවන ක්‍රම කියන්න බලන්න මට. ඔව්. කොහමද කියන්න පුළුවන් කාටද කියන්න පුළුවන්? ආ පුතාල මැසේජස් යවන්න පුළුවන් මෙතඩ්ස් ක්‍රම එකක් තමයි ෆෝන් එකෙන් නේද? ෆෝන් එකෙන් යවන්න පුළුවන් SMS යවන්න පුළුවන්. තව යවන්න පුළුවන් ෆැක්ස් මැෂින් එක හරහා. නේ? තව ටෙලෙක්ස් කියලා එකක් තියෙනවා නේද? ටෙලෙක්ස්. ටෙලෙක්ස් කියලා එකක් තියෙනවා. ටෙලෙක්ස් මැෂින් එක හරහා අපිට මැසේජ් යවන්න පුළුවන්. තව මොනවද? තව මෙතඩ්ස් කියන්න බලන්න. ටෙලෙක්ස් කියලත් එකක් තියෙනවා. ෆැක්ස් මැෂින් වලින් පුළුවන්, ෆෝන්ස් වලින් කියන්නේ SMS වගේ වා පුළුවන්. තව තියෙනවා පේජ් කියලා එකක්. පේජ්. අහලා තියෙනවද පේජ් කියන්නේ මොකද්ද කියලා? පේජ්. ගොඩක්ම මේ පේජ් එක කියන මෙතඩ් එක පාවිච්චි කරපුද ටිකක් ඒ කාලේ මේ ෆෝන්ස් නැති කාලේ. ඒ කියන්නේ දැන් වගේ හෑන්ඩ් ෆෝන්ස් එම බහුලව භාවිතා නොකරපු කාලේ, ඔකන මතකඩිය අර ගල් බාගේ වගේ ලොකු ෆෝන්ස් පිච්ච කාලේ නේද? මුල් අවදියේදී වගේ තමයි ගොඩක් මේ මැසේජස් මොහොමාරු කරගන්න SMS කරගන්න මේ පේජ් ක්‍රමය අනුගමනය කරේ. රයිට්. ඔකල දන්නවා ෆෝන් එකේ මැසේජ් යවන්න නේ? කැටලුවක් නැහැ නේ? ඒ ගැන මුකුත් ප්‍රශ්න නැහැ නේ? හැමෝම දන්නව නේද මැසේජ් යවන හැටි එක? ඔව්ද? ඔව්. ෆැක්ස් දන්නවද ෆැක්ස්? රයිට්. ටෙලිෆෝන් ලයින් එකට මේ වගේ පොඩි යන්ත්‍රයක් තියෙනවා මෙම අය කරලා. මේක ටෙලිෆෝන් ලයින් හයි කරලා තියෙන්නේ. එතකොට අපි මෙතනින් කොලේ දාපුවා මෙන්න මෙහෙම කොලේ දාපුවා මේ යන්ත්‍රයට දාලා අපි නම්බරයක් තියලා ඩයල් කරන්න ෆෝන් නම්බරයක් වගේ ඩයල් කරපුවම මේ කොලේ මේක දිගේ මේක ඇතුලෙන් ගිහිල්ලා මෙහෙම එළියට එනවා. එළියට එද්දි මේ කොලේ මෙහින් එළට එද්දි පුතේ මේකම ගිහිල්ලා යනිත් පැත්තේ. දැන් අපි යවන තැන ෆැක්ස් මැෂින් එකක් තියෙනවා. අන්න ඒකෙන් මේ වගේ කොලේ එළියට එනවා. මෙහින් මෙහෙම ඇතුලට එනවත් එක්ක වගේ මේ පැත්තෙත් ටෙලිෆෝන් ලයින් එක කනෙක්ට් කරලා තියෙන්නේ. මේකෙන් කොලයක් එළියට එනවා. ඒතර මේ යවන මැසේජ් එක තමයි අතරින් එළියට එන්නේ. රයිට්. ඒක තමයි ෆැක්ස් කියලා කියන්නේ. අපිට එහෙමත් මැසේජ් යවන්න පුළුවන්. ඒක ෆැක්ස්. ටෙලෙක්ස්. ටෙලෙක්ස් එකත් නිකන් කම්පියුටර් කෝයර තමයි ගාව මැසේජ් ගහපුවම ගාලා යවපුවම ඒකත් අර වගේම තවත් ටෙලෙක් මැෂින් එකක් තියෙන තරකින් ඒකනම් ඩිස්ප්ලේ වෙලා අපිට පෙන්නුම් කරනවා, print වෙනවා, print කරලා ගන්න පුළුවන්. ඒකත් එක්තරා ආකාරයක මැසේජ් යවන ක්‍රමයක්. අනිත් එක පේජ්. පේජ් කියලා කියන්නේ මේ වගේ දෙයක්. ඉස්සර කාලේ හැමෝටම වගේ තිබුණේ නැහැ නේ පුතා මේ මැසේජ් යවන්න ෆෝන්ස්, කතා කරන්න ෆෝන්ස් තිබුණේ නැහැ. හරිද ඒ කාලේ? එහෙමත් කෙනෙකුට තමයි අර ගල් බායකගේ ෆෝන් එකක් තියෙන්නේ. ඒකත් පැය 4යි උපරිම පාවිච්චි කරන්න පුළුවන් බැටරි ලයිෆ් එක. ඊට පස්සේ ආයෙ චාර්ජ් කරන්න පැය 8ක් විතර නේ. ඉතින් ඒ වගේ තිබුණේ. දැන් හිතන්නකෝ මේ වගේ දෙයක්. මම කම්පැනි සේල්ස් රෙප් කෙනෙක්. මම කම්පැනි එළියට ගිහිල්ලා සේල්ස් කර කර යනවා. මගේ කම්පැනි මැනේජර් ඕනේ මට කතා කරන්න. ඉතින් අපිට උතර ඒ කාලේ උතර ෆෝන්ස් නැහනේ. ඉතින් කම්පැනි එක කරන්නේ මට දෙනවා පේජ් කියලා මේ පොඩි යන්ත්‍රය, පොඩි මේ වගේ අඟල් 2 3 වගේ පොඩි කොටසක්, කොටුවක් වගේ එකක්, මේ වගේ එකක්. රයිට්.
අන්න ඒකේ මෙන්න මෙතන පොඩි ඩිස්ප්ලේ එකක් තියෙනවා රයිට් පුංචි යන්ත්‍රය අපි එක අපේ ඉනේ මේ මෙතන ඉනේ මේ මේකේ ගහ ගන්න යන්නේ රයිට් හරිය නිකන් අර කොයි වගේ දන්නවද ඔය පොලිසියේ අංකල්ලා ඉස්සර මේ මේ පොලිසියේ අර වෝකි ටෝකි ගහගන්නේ අන්න ඒ වගේ ඉරඩා ගොඩ පොඩි එකක් ඒ අපේ ඉනේ ගහගෙන යන එක. එතකොට මැනේජ් කරන්න මොකද්ද? එක්තරා වෙනම සෙන්ටර් එකක් තියෙනවා ඔය ඔය ෆෝන්ස් ඒ කියන්නේ pages මෙහෙවන. එතකොට මැනේජර් මෙතන ඉඳලා කෝල් කරනවා ඒ සෙන්ටර් එකට. කෝල් කරලා කියනවා මගේ page number එක දීලා කියනවා මෙන්න මේකට message එකක් දාන්න කරුණාකරලා ඉක්මනට කතා කරන්න කියලා. එතකොට එතන ඉන්න කවුරුව මෙතන ඉන්න මේ මේ ඒ ඔපරේටර් ඒ කියන සැනකින් ටග් ගාලා මැසේජ් එක දානවා මගේ page එකට. එතන මගේ ෆෝන් එකේ මෙන්න මෙතන සද්ද වෙනවා කී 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 කියලා සවුන්ඩ් එකක් එනවා. සවුන්ඩ් එකක් එක්ක මෙන්න මෙතන වැටෙනවා please call කියලා නම්බර් එක වැටෙනවා. ඉතින් මම බලන එක අරන් බලපො මට පේන message එක මට call කරන්න කියලා දිනනවා. මම කරන්නේ නම් ඒක තියන් ගිහලා ළඟම තියෙන communication එකට ගිහිල්ලා කමියුනිකේෂන් වලට ගිහිල්ලා ඒකාල කමියුනිකේෂන් තමයි තිබුණේ ගිහිල්ලා සල්ලි දීලා කෝල් එකක් ගන්නවා ඒ අදාල මැනේජර් රයිට් අන්න එහෙමයි පයින් හුවමාරු කරගන්න එක ඒකට තමයි page කියලා කියන්නේ. ඒතර මේ වගේ වෙනම ආයතනයක් තියෙනවා ඒ ආයතනේ හැන්ඩල් කරේ තමයි හැමදේම 300% මෙල්ල මේ ඕන් එකේ ඉන්නේ. ඒතර අපිට ඕනලා ටක් ගාලා මේ අතට කෝල් එකක් දාලා message එක දාන්න කිව්වම ඒගොල්ලෝ ඒ අදාල පුච්චලාට message එක යවනවා ඒකට. අපි කරනකොට page කියලා ඒ කාලේ තිබුණේ දැන් නම් ඒක නැහැ. මොකද ඒක ටිකක් දැන් outdated වෙලා තියෙන නිසා ඒව නැහැ. ඉස්සර ඒක බොහොම ප්‍රචලිත ගිය එකක් තමයි paging method එක බොහොම ප්‍රචලිත පාවිච්චි කරපු එක. clear නේද කියන එක? ඔය වගේ අපිට විවිධ ආකාරයෙන් messages යවන්න පුළුවන් methods තමයි ඔය අපි කතා කරේ. ඊළඟට අපි right instant messages කිව්වේ ඔකටයි. එහෙනම් ලියා ගන්න නම් sending im කියලා sending instant messages. IM, right? Instant messages. We can exchange the short messages. We can exchange the short messages. Short messages. With the following methods. With the following methods. With the help of many softwares. අපි ලියාගමු methods of IM කියලා instant messages methods කියලා යන්න by using phones by using fax by using telephones telex by using pager කියලා ලියාගන්න.
හරි නේද? ඊට යටින් ලියන්න some of the softwares we used කියලා, some of the softwares we used කියලා, some of the softwares we used කියලා ලියාගමු අපි. softwares කීපයක්. ඒවා තමයි මොනවද? Tango, Skype, Kick, Talk, නේද? Viber, WhatsApp, Lime. නොවේ මැසේජස් මේ සොෆ්ට්වෙයාර්ස් ටිකක් ලියා ගන්න. හරිද? හොඳයි. එතකොට පුතා අපිට මේ ඊළඟ දවසේ වීඩියෝ කොන්ෆරන්සින් කියන පටන් අරගෙන ඉවර කරලා ඉවරලා අපි අලුත් පාඩමකට අපි next week යනවා. මේක තව පොඩි පාඩම් දෙක තුනක් තියෙනවා කරන්න චූටි එකක්. ඒතර අපිට පැය කාලා පැය භාගයක් වගේ අදිවල කරන්න පුළුවන් මේ පාඩම. ඊට පස්සේ අපි අලුත් පාඩමකට ලැබෙන සුමානේ ස්විච් වෙනවා. රයිට්? එතකොට අපි මේ වගේ ඉක්මනට ඉක්මනට අපිට ඉවර කරගත්තොත් අපේ පාඩම් ටික අපිට පුළුවන් වේලාසනින්ම පාස් පේපර්ස් ඩිස්කෂන් කරන්න රිවිෂන් එකත් එක්ක. රිවිෂන් පාස් ප්ලස් පාස් පේපර්ස්. එතන මට කොහොමවත් ඔයගොල්ලොත් එක්ක පාස් පේපර්ස් අඩු තරමේ 20ක්වත් කතා කරන්න ඕනේ පේපර්ස් එකේ අවුරුදු 20කවත් කතා කරන්න ඕනේ. ග්‍රැජුවලි ටික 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 කරගෙන ගියාම ලේසි. බහුවල ප්‍රශ්න පත්‍ර ඉලා ලියන හැටි, එතකොට උත්තර ලියන හැටි, ඒ විදිහට අපිට ෆලෝ අප් එකක් දාන්න වෙනවා. ඒ නිසා අපි දැන් ඉක්මනට ඉක්මනට අපි මේවා ටික ඉවර කරමු. ඉවර කරලා අපි පාස් පේපර්ස් වලට යමු. මොකද පාස් පේපර්ස් සහ රිවිෂන්ස් නැතුව කවදාකවත් අපිට විභාගයක් පාස් වෙන්න බෑ. කොච්චර දැනුම තිබුණත් අපිට ඒ හැකියාව ඒ අවශ්‍යතාවය අවශ්‍යයි විභාගයකට මුහුණ දෙන්න. ඒ නිසා අපි පාස් පේපර්ස් ටිකක් කරන්නම වෙනවා රිවිෂන් එකත් එක්ක. මොකද රිවිෂන් නැතුවත් බෑ. රිවිෂන් නැත්නම් අමතක වෙනවානේ. ඒතොර රිවිෂන් එක්ක පාස් පේපර්ස් කරන්න ඒකට අපි කොහොම නෑ ගුවත් මාස 3ක්වත් අපි වෙන් කර ගන්න ඕනේ ඒ වෙනුවෙන්. 3ක් 4ක්වත් වෙන් කර ගන්න ඕනේ. ඒකද අපි next week මේක ඉතුරු ටික ඉවර කරමු right? තමයි ප්‍රශ්න තියෙනවද අහන්න? ගැටලු තියෙනවද අහන්න? බලන්න ඔයා ඔකට එක්සෑම්ද? වේලාසනින් කියන්න එපා අපරාධය මේ. නෑ 27 ට පටන් ගන්න එක්සෑම්. මෙහෙමයි පුතා ඇරේස් කියලා කියන්නේ array එකේ ඔයා බලා ගන්න ඕනේ array එක declare කරන හැටි. හරිද? array එක declare කරන්නේ කොහොමද කියලා declaration part එක බලන්න. ඒ කියන්නේ array variable එකක් හදන්නේ කොහොමද කියන එක හොඳට මතක තියාගන්න. ඊළඟට array variable එකේ length එක ගැන මතක තියාගන්න. indexes කියන්නේ මොනවද? elements කියන්නේ මොනවද කියලා බලා ගන්න හොඳට. index එකක් කියලා කියන්නේ බිඳුව 1 2 3 4 5 කියන එකයි. එලිමන්ට් එකක් කියලා කියන්නේ එක ලොකේෂන් එකක්. එතකොට ඉන්ඩෙක්ස් එකේ එලිමන්ට් එකේ වෙනස තේරුම් ගන්න. ඊළඟට අපි කොහොමද array එකට data store කරන්න කියන එකත් බලා ගන්න. array එක දැන් උදාහරණයක් වශයෙන් අපි මොකෝ මෙහෙම එකක් හිතන්නකෝ. දැන් මාගම array එකක් තියෙනවා කියලා හිතන්නකෝ array location එක. ටෙස්ට් කියලා array එකක් තියෙන කියලා හිතන්නකෝ. මේ array එකක් right මෙහෙම තියෙනවා. දැන් මෙතන index නම් බිඳුව 1 2 3 4 ඔහොම යන්නේ. ඒ කියන්නේ මෙතන තියෙනවා elements පහක්. elements පහක් තියෙනවා indexes තියෙන 4යි. බිඳුව ඉඳලා 4යි. එතකොට
අපි හිතමුකෝ මේ තුන්වෙනි ඉන්ඩෙක්ස් එකට ඩේටා දාන්න ඕන නම් කොහොමද දාන්නේ කියලා මතක තියාගන්න ඕන ඔයා. තුන්වෙනි ඉන්ඩෙක්ස් එකට ඩේටා දාන්න. එතකොට කොහොමද අපි ලියන්නේ ඩේටා ස්ටෝර් කරන්න කොහොමද? ටෙස්ට් කියලා දාලා ස්ක්වයර් බ්‍රැකට් එක ඇතුලේ තුන්වෙනි එලිමේ ඉන්ඩෙක්ස් නිසා තුන දාලා ස්ක්වයර් බ්‍රැකට් වහලා සමානයි රයිට් මට ඕන වේරියබල් එකට වැලියු එක දාන්න. මට 25 නම් 25 කියලා දාන්න. සෙමි කෝලන්. එතකොට මොකද වෙන්නේ? මේ 25 කියන අගය ටෙක්ස්ට් කියන array එකේ තුන්වෙනි ඉන්ඩෙක්ස් එක කියලා සේව් වෙනවා. ඒ කියන්නේ මෙන්න මේක 25යි කියලා සේව් වෙනවා. එන්න ඒ වගේ මතක තියාගන්න ඕන කොහොමද අදාළ array location එකේ data store කරන්න කියන එක. ඒ වගේම තමයි අදාළ array location එකකින් data ගරගෙන display කරන්නේ කොහොමද කියන එක. right? ඔන්න ඔය ටික තමයි අපිට පුතා මේකේ තේරුම් ගන්න වෙන්නේ. ඔය ටික දැනගත්තනම් array වලින් ඔච්චරයි. ඊට පස්සේ ඉතින් අර ප්‍රෝග්‍රෑම් එකේ යන අනිත්‍යවත් එක්ක තමයි සංසන්දනය කරලා බලන්න වෙන්නේ කොහොමද කියන එක. තව මොනවද අහන්න තියෙන්නේ වගේ? Thank you, sir. Okay, ද ජනුක මුකුත් ගැටලු තියෙනවද? එහෙනම් අපිට අපි අද නතර කරමු. අපි next week ඉතුරු ටික කරනවා කියලා ඉවර කරලා දාලා අලුත් පාඩම පටන් ගමු. Okay, එහෙනම් කොලොක් කන්න වෙනම් God bless you පුතා බුසර්ණ. එහෙනම් ජෙසු පිටයි. Thank you sir. Good night sir. God bless you. God bless you. God bless you. God bless you.